ආහාරයට ගන්න තියෙන දේවල් ආරක්ෂිතයි කියලා කියන්න පුළුවන්ද? රසායනික ද්‍රව්‍ය තමයි ගොඩක් ඒ වගේ දකින්න තියෙන්නේ. සෝස් වලට එමු. මේකේ තක්කාලිද තියෙන්නේ? ඩයි ටිකයි අර චුවින් ගම් හදන ගම් ටිකයි කෙමිකල් ටික දාලා කවලම් කරලා හදනවා පෙනුමෙන් සෝස් එක වගේ. පාරිභෝගික අපිට දෙවියන්ගෙන් පිහිට. ඒක වැක්කිරෙන්න ඕන එක දිගට. උකු ගතියක් එන්න බෑ. කැටි කැටි තමයි හුඟක් වෙලාට ඒක වැටෙන්නේ. දෙවල් චිකන් එක. මේක සෝස් වලින් නාවලනේ තියෙන්නේ. හාල් වලට ඩයි දානවා. කොත්තමල්ලි වලට ඩයි දානවා. තේ වලට ඩයි දානවා. කහ වලට ඩයි දානවා. ආහාර පාලන ඒකකයක් තියෙනවා. මේගොල්ලෝ මොකද්ද කරන්නේ? හොඳ දුඹුරු සීනි එක තෙත් සහිතයි. හොඳට සිනිඳුව තියෙනවා නම් ඒක වර්ණ දාලා. සුදු සීනි වලට වර්ණක දාලා හදලා තියෙන්නේ. හළු නික හොයනවා වගේ තමයි දුඹුරු සීනි හොයන එක ලංකාවේ. කවුද මේක මික්ස් කරන්නේ? ගෙන්නන අයම තමයි ඒක කරන්නේ. තේ වල උනත් දාපු ගමන් කහ පාට වෙනවා. දැන් ඔබ වැටලුවා මිරිස් කුඩු. මිරිස් කුඩු වල 50% පිෂ්ඨය සහ ලුණු වඩා. තක්කාලි සෝස් තක්කාලි නෑ, මිරිස් කුඩු වල මිරිස් නෑ, කහ කුඩු වල කහ. පාට පාට අපෙන් එකට අවශ්‍යයි. හැබැයි ස්වභාවික පාට. ඊයේ පෙරේද වැටලුවානේ ඔබතුමාලාගේ ටීම් එක දඩයක් ගැහුවද? අපේ ආහාර පන්ති යටතේ උපරිම දඩේ රුපියල් 10,000. අයියෝ ඉතින් කතා කරන් දෙයක් තියෙනවා. බිත්තරේ රුපියලක් වැඩි කළා එක්කම ලක්ෂයක් දඩ ගහනවා. ඇෆ්ලටොක්සින් අඩංගු කෝෂ වර්ග වික්ක කියලා ගහනවා රුපියල් 3000. දඩ මෙතන තියෙන තාක්කල් අපිට කන්න වෙන්නේ වහ. සතු හරන දැකලා ඩයි මිශ්‍ර කරලා තියෙනවා. මෙහෙම අතට අරන් බලනවා. අපි දන්න දෙයක් නෑ. සුප් වර්ග වලට කැට විදියට බහුලව පාවිච්චි කරන පුංචි ළමයින්ගේ කෑම වලට. දැන් මෙහෙම අපි දකින්නේ පොඩි දරුවන්ට කනලා කවනවා. ඇඩ් එකේම දාන්න ඕන හරි මේක අවුරුදු 3ට අඩු ළමයින්ට දෙන්න එපා කියලා. සොසේජස් කන එක. රෝස පාට බව තියාගන්න ලෝකෙ පිළිගත්ත පිළිකාකාරකයක් එකතු කරා. මහත්තයා මොකද ඕනේ? පාන පත්තු කරන තෙල්ද ඕනේ? වෙජිටබල් ඔයිල් එකද ඕනේ? කෙමිකල් වර්ගයක් දාලා සෙල්සියස් අංශක 80ට විතර රත් කරාම ඒ තනිකරම සුදු පොල් තෙල්. පරිප්පු කුකුල් මස් රසට කන්න පුරුදු කරන්න එපා. බොංචි කුකුල් මස් රසට කන්න පුරුදු කරන්න එපා. ඒ රසට දරුවෝ හුරු කරන්න. ලංකාවේ දැන් මේ වෙනකොට දෙන්නේ මැරුවා එහෙම මේ පහුගිය සති දෙකේ මතකයිනේ නැද්ද? දන්නේ නැහැ. ආ. වෛද්‍යවරයෙකුයි ප්‍රධාන PHI මහත්තයෙකුයි මැරුවා. ඒ වෛද්‍යවරයයි PHI මහත්තයයි ඇවිල්ලා අර චමුදිතගේ වැඩසටහනක කියනවා PHI මහත්තයා රසකාරක වර්ණකාරක ප්‍රෙසර්වේටිව්ස් දාලා හදන ආහාර ගැන මේවා දුන්නාම ළමයින්ට වෙන දේවල් ගැන. පැයක වැඩසටහනක් හරි. එයා ආයේ ට්‍රේඩ් නේම් එකම කියනවා. අහවල් නිෂ්පාදනය අහවල් නිෂ්පාදනය කියලා. ඒ වැඩසටහනෙන් සති දෙකක් යනකොට ගෙදරට එනවා. ඇවිල්ලා පහ ඔබට හම්බෙන්න ඕනි කියලා එළියට එන්න කියනවා. පට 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 ගාලා වෙඩි තියලා මරලා දාලා යනවා. ඊට සති දෙකකට පස්සේ එයත් එක්ක ගියා වෛද්‍යවරයෙක්. හරිද? ඒ කියන්නේ වෛද්‍යවරයාත් ඒවා පැහැදිලි කරා. එයා කිව්වා කෙලින්ම කිරිපිටි කියන්නේ අයිස් හා සමානයි කියලා. අයිස් ගහනවා කිරිපිටි බොනවා දෙකේ වෙනසක් නෑ කියලා. ඊට සති දෙකකට පස්සේ එතුමාත් ඒ විදිහටම මරලා දැම්මා. හැබැයි මේ මරණ දෙක ගැන ඔබ මෙතන ඉන්න අයගෙන් 90ක් දන්නේ නෑ. ඒ නිසා මේ රටේ මිනිස්සු මාර කුහකයි ඈ. ඒ මිනිස්සුયો දෙන්න වෙනුවෙන් ඒ ප්‍රධාන PHI මහත්තයා කියන්නේ බෝධිසත්ව මහත්තයෙක්. වෛද්‍යවරයාත් එහෙමයි. කෝ කවුද කටක් කරලා කතා කරන්නේ? දේශපාලඥයෝ කතා කරනවද වේදිකාවල? පිස්සුද ළමයි? අරුගේ රෙද්ද ඇදයි, අරුගේ යටසාය පේනවා. ඔන්නවා තමයි කතා කරන්නේ. ඒ වගේ ක්ෂේත්‍රවල ඉන්න මිනිස්සු පුරුදු වෙනවා. මගේ පවුලට මං නැති වුණොත් අර PHI මහත්තයාගේ ඒ මුළු ෆැමිලි එකම අනාථයි ඈ. පොඩි දරුවෝ දෙන්නෙක් ඉන්නවා. ඉස්කෝලේ යන වයස. ඉස්කෝලේ යන්න මේ මොන්ටිසෝරි යන්න ළමයා ලෑස්ති කරන වෙලාවේ ඇවිල්ලා එළියට අරන් මරලා තියෙන්නේ. හරි? පැහැදිලිද ඒක? ඒ කා වෙනුවෙන් කතා කළාද? එයා ඔය කතාව අනිත් පැත්ත හැරෙව්වා නම් මොකක් වෙනවද? හොඳ ගෙයක්, හොඳ වාහනයක්, ඒ ඔක්කොම ගන්න තිබුණා. මිනිස් වෙනුවෙන් කතා කළ මැරිච්ච මනුස්සයා වෙනුවෙන් මේ ලෝකයා කතා කරන්නේ. ඔක්කොම කටයි අර පැත්තයි දෙකම වහගෙන ඉන්නවා. මාධ්‍යකාරයෝ එක් එක් කතා කරන්නේ නෑ ඒව ගැන. ඇයි ඒ? මුන් ඔක්කොම බයයි. එතකොට මෙහෙම අහගන්න. මිනිසා වෙනුවෙන් කතා කරන මිනිස්සු ඔබ එහෙම තනි කරනවා නම් ඊට පස්සේ මිනිස්සු තීරණය කරයි මම මගේ පවුල රැක ගන්නවා, මම මාව රැක ගන්නවා, තොපි හැඳි ගෑවුනත් කමක් නෑ කියලා. මොකද එහෙම ඉස්මතු වෙච්ච ගමන්ම මරලා දානවා මිනිස්සු දන්නේවත් නෑ, කතා කරන්නේවත් නෑ. පැහැදිලිද? දේශපාලඥයෙකුට හයියෙන් පඩයක් ගියොත් ඒකත් කතා කරනවා. ඒක ටිකක් සැර වැඩි, සද්ද ඇහුණා වැඩි කියලා. අර රත්තරන් මිනිස්සු මරලා දානවා මහමග නිකන් ලෝකෙට වටිනා මිනිස්සු තන්නේ කර මානව හිතවාදී මිනිස්සු ඒගොල්ලෝ. අඩු ගානේ ඒ වෛද්‍යවරයා මැරුවා කියලා කවුරුවක්වත් දන්නේ නැහැ හරියට. ඒ සාකච්ඡාව ඔය නම් මං අර YouTube එකෙන් දාන්නම්. ඒ පැයක් තියෙනවා. ඒ සාකච්ඡාව ඉවර වෙලා ඔය නම් සති දෙකක් හෝ තුනක් යන්න ඇති දෙන්නම මැරුවා..